සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් ඔයා දැකලා ඇති ටීවී ප්‍රසන් කරද්දී ඒ වගේම ගේමින් ස්ට්‍රීම් කරද්දී ඒ වගේම ෆිල්ම් වල ග්‍රීන් ස්ක්‍රීන් යූස් කරනවා. ඉතින් ග්‍රීන් ස්ක්‍රීන් එකකදී වෙන්නේ යම් පුද්ගලයෙක් ග්‍රීන් ස්ක්‍රීන් එක ඉස්සරහා කරන ඇක්ට් එක සොෆ්ට්වෙයාර් එකක් පාවිච්චි කරලා වර්චුවල් බෑග්ග්‍රවුන්ඩ් එකක් ග්‍රීන් ස්ක්‍රීන් එකකට ඇඩ් කරලා ලස්සන අවුට්පුට් එකක් ලබා දෙන එක. ඉතින් මේ වැඩේම අපිට Adobe Premiere Pro වලත් කරන්න පුළුවන්. අද අපි බලන්න යන්නේ Adobe Premiere Pro පාවිච්චි කරලා කොහොමද ග්‍රීන් ස්ක්‍රීන් එකක් ඇඩ් කරගන්න කියලා. ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. යමු අපි වීඩියෝ එකට. ඉතින් අපේ Premiere Pro project එකට මම ක්ලිප් 3ක් සිලෙක්ට් කරගෙන තියෙනවා green screen තියෙන. ඉතින් මෙතනදී අපි විවිධ virtual background මේවට ඇඩ් කරන්න කොහොමද කියලායි බලන්න යන්නේ. ඉතින් මේ පළවෙනිම ක්ලිප් එක ගත්තාම මේ ගෑන්ලම එන්න background එකට අපිට වෙන background එකක් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් අපි background එකක් ඇඩ් කරනවා. අපේ ක්ලිප් එක ඒ background එකට උඩින් තියෙන්න ඕනේ. ඉතින් මම මේ ක්ලිප් එක සිලෙක්ට් කරලා මේ විදිහට දෙවෙනි ට්‍රැක් එකට දාගන්නවා. ඊට පස්සේ මම මෙන්න මේ පික්චර් එක සිලෙක්ට් කරලා මේ විදිහට අපේ පළවෙනි ට්‍රැක් එකට ඇඩ් කරනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ ග්‍රීන් ස්ක්‍රීන් එකේ මේ ග්‍රීන් කලර් එක අයින් කරගන්න එක. ඉතින් මේකට අපි යූස් කරන ඉෆෙක්ට් එක තමයි අල්ට්‍රා කී. ඉතින් ඔයාලට මෙතන සර්ච් බාර් එකේ අල්ට්‍රා කියලා ටයිප් කරලා මෙන්න මේ විදිහට ඉෆෙක්ට් එක හොයාගන්න පුළුවන්. ඉතින් මම මේ අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක මේ විදිහට ඩ්‍රැග් කරලා අපේ ක්ලිප් එකට දාගන්නවා. ඊට පස්සේ අපේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එකට ගියාම මේ ක්ලිප් එකට දාලා ඔයාලට පල්ලෙහෙන් බලන්න පුළුවන් අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක. ඉතින් මේකේ මෙන්න මේ කී කලර් කියන ඔප්ෂන් එකේ මෙන්න මෙතන තියෙනවා කලර් පික එකක්. ඉතින් මෙන්න මේ ක්ලික් කරලා අපිට අදාළ කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් එතකොට ඔයාලට පේනවා අපි සිලෙක්ට් කරගත්ත කලර් එක අපේ ක්ලිප් එකෙන් රිමූව් වෙලා යනවා. ඊට පස්සේ අපිට තවත් මේක ඇඩ්ජස්ට්මන්ට් කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන values එහාට මෙහාට ඇඩ්ජස්ට් කරලා. ඉතින් අපි දැන් මේ බෑග්ග්‍රවුන්ඩ් එකට දාගත්ත පික්චර් එක තව ටිකක් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙන්න විදිහට ස්කේල් එක අප් කරලා. ඉතින් මේක අපිට මේ විදිහට ප්ලේ කරලා බලන්න පුළුවන් කොහොමද පේන්නේ කියලා. ඉතින් මෙතනදී අපිට පේනවා අපේ ග්‍රීන් ස්ක්‍රීන් එක රිමූව් වෙලා අපි දාපු පික්චර් එක බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට තියෙනවා. ඊට පස්සේ අපි දෙවෙනි ක්ලිප් එකට ගියාම මට ඕනේ මෙන්න මේ ටීවී එකේ මේ ග්‍රීන් කොටස වෙනකොට මම සිලෙක්ට් කරගත්ත වීඩියෝ එකක් ප්ලේ කරන්න. ඉතින් මම මේකත් මෙන්න මේ අපේ වීඩියෝ එක උඩට මූව් කරන මේ විදිහට. ඉතින් අපිට ට්‍රැක් එකක් මූව් කරන්න අදාළ ක්ලිප් එක සිලෙක්ට් කරලා අපිට ඕල් කී එකත් එක්ක ඇරෝ කීස් ප්‍රෙස් කරලා අප් ඇන්ඩ් ඩවුන් කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මගේ දෙවෙනි ක්ලිප් එක ගත්තාම දෙවෙනි ක්ලිප් එකට මට ඕනේ මම සිලෙක්ට් කරගත්ත වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරගන්න. ඉතින් මම මේ විදිහට මෙතනින් ක්ලිප් එකක් සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට අපේ ටයිම්ලයින් එකට ඩ්‍රැග් කරනවා. ඊට පස්සේ මම කලින් විදිහටම අපේ මේ දෙවෙනි ට්‍රැක් එකේ තියෙන ක්ලිප් එක සිලෙක්ට් කරලා අපි කලින් දාගත්ත අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක මේ විදිහට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ කලර් පික එක යූස් කරලා අපේ ග්‍රීන් කලර් එක රිමූව් කරගන්නවා. ඊට පස්සේ අපේ පළවෙනි ට්‍රැක් එකේ තියෙන වීඩියෝ එක සයිස් එක මම මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට වීඩියෝ එක මේ විදිහට ප්ලේ කරලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම තුන්වෙනි ක්ලිප් එක ඉතින් මෙතනදී ප්‍රසන්ටර් කෙනෙක් ප්‍රසන්ට් කරනවා තමයි බලා ගන්න පුළුවන්. මම ඒකට බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට පික්චර් එක සිලෙක්ට් කරගෙන තියෙනවා. මම ඒක මෙන්න මේ විදිහට අපේ පළවෙනි ට්‍රැක් එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ කලින් විදිහටම අපේ දෙවෙනි මේ උඩින්ම තියෙන ක්ලිප් එක සිලෙක්ට් කරලා අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට ස්ක්‍රීන් දෙකක් බලා ගන්න පුළුවන්. මොකද මේ ප්‍රසන්ටර් ස්ක්‍රීන් දෙකක් පෙන්වනවා අපිට මේකෙදි බලා ගන්න පුළුවන්.
ඉතින් මේ ස්ක්‍රීන් දෙකට අදාලා මං වීඩියෝ ක්ලිප් දෙකක් එඩ් කරගන්න. ඉතින් ඒකට මම මේ ටිප් දෙකම සිලෙක්ට් කරලා උඩට මෝව් කරනවා. මෙන්න මේ විදිහට ඕල්ට් එකත් ඇරෝ කී එක දෙපාරක් ප්‍රෙස් කරලා ඊට පස්සේ මට ඕනේ වීඩියෝ දෙක මම මේ විදිහට එඩ් කරගන්නවා. ඉතින් මම මේ දෙවෙනි ට්‍රැක් එකට දාලා තියෙන මෙන්න මේ වීඩියෝ එක මට ඕනේ මෙන්න මේ ස්ක්‍රීන් එකට ඇඩ් කරන්න. ඒ වෙලාවේ මේ ස්ක්‍රීන් එකේදී මෙන්න මේක ප්ලේ වෙනවා. ඉතින් මේක ගත්තාම අපේ පික්චර් එකෙත් ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් කරගන්න ඕනේ. ඉතින් ඒකටත් අපිට ඉෆෙක්ට් වලට ගිහිල්ලා අල්ටර් කී කියන ඉෆෙක්ට් එක ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මට ඕන ක්ලිප් දෙක ස්ක්‍රීන් දෙකට අදාළව ඇඩ්ජස්ට්මන්ට් කරගන්නවා. ඉතින් අපේ පළවෙනි ස්ක්‍රීන් එක මේ විදිහට මම හදාගත්තා. ඊට පස්සේ අපේ දෙවෙනි ස්ක්‍රීන් එකේදී එතනට මම මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක ඇඩ් කරනවා මේ විදිහට. ඊට පස්සේ ඒ ක්ලිප් එකට අදාළව ඇඩ්ජස්ට්මන්ට්ස් කරගන්නවා. ඉතින් මේ වැඩිපුර කොටස මම කට් කරලා අයින් කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ ස්ක්‍රීන් දෙකටම අදාළව වීඩියෝ ක්ලිප් ලස්සනට ඇඩ් වුණා. ඉතින් ඔයාටත් මේ අල්ට්‍රා කී කියන ඉෆෙක්ට් එක පාවිච්චි කරලා මේ විදිහට ග්‍රීන් ස්ක්‍රීන් එක වැඩ කරන්නේ කොහොමද කියලා යූස් කරලා බලන්න පුළුවන්. අද අපි මේ වීඩියෝ එකේදී බලුවා ග්‍රීන් ස්ක්‍රීන් ඇතුළත් වීඩියෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා අපිට අවශ්‍ය වර්චුවල් බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකෙදී මේ විදිහටම අපිට කැමරාවකට වුණත් ග්‍රීන් ස්ක්‍රීන් එක පාවිච්චි කරලා මේ විදිහටම වර්චුවල් බෑග්ග්‍රවුන්ඩ් එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ඔයාලට තවත් වෙනට ෂෙයා කරන්න පුළුවන්. තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකදී අපි ආයෙ හම්බ වෙමු.